ඉතින් guys ඔයාලා මේ සෙට් එකයිනේ අපේ Geek එක YouTube channel එකේ කරන ඩොලර් හොයමු කියන වීඩියෝ සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. අපි දුන්නා අපි පළවෙනි වීඩියෝ එකේදී කතා කරා මොකද්ද ක්‍රිප්ටෝ කරන්සි එකක් කියන්නේ, ඒ වගේම මොකද්ද යාටොප්පයක් කියන්නේ කියන එක පිළිබඳව. අපි කිව්වා ඒකෙදී අද දෙවෙනි වීඩියෝ එකේදී අපි කතා කරනවා ඩිජිටල් මුදල් දාන නැත්නම් මේ ක්‍රිප්ටෝ කරන්සි දාන ඩිජිටල් වොලට් එකක් කියන්නේ මොකද්ද කියන එක. ඉතින් මම මේ ඩිජිටල් වොලට් එකක් කියන පුංචි අර්ථකථනයක් දුන්නා. අපි දන්නවා ඒ කාලේ අපි ෆොටෝ ගහලා. ඒ කියන්නේ අවුරුදු මිනිත්තු 50කට 60කට කලින් අපි ෆොටෝස් ගහලා ඒක අපි ඇල්බම්ස් වල ඒක ආරක්ෂිතව තියාගත්තා. ඒ වුණාට අපි අද කාලේදී මේ 2022 දී අපි සාමාන්‍යයෙන් ඇල්බම් එකක් නඩත්තු කරනවා කියන දේ කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි අපේ ෆොටෝ එක ගහන්නේ ෆෝන් එකෙමයි. ඒ වගේම අපි ඒක සේව් කරගන්න අපි ගැලරි එකට. නැත්නම් අපේ ඩ්‍රයිව් එකට. ඉතින් ඒ වගේ තමයි අපි ඒ කාලේ ෆිසිකලි ඒක තියාගත්ත ඇල්බම් වල අපි ඒක දැන් ගැලරි එකේ තියාගන්නවා. ඉතින් මේ මුදල් අපි සාමාන්‍යයෙන් අද කාලේ අපි භාවිතා ගන්න අපේ පර්ස් එක. අපි ෆිසිකල් මුදල් එක අපි ඒක දාන්නේ තියාගන්නවා. ඒ වුණාට අපිට මේ ඩිජිටල් වලට ආවට පස්සේ අපි දන්නවා ඩිජිටල් වල අපි දන්නවා ඩිජිටල් කරන්සි අපිට අතින් අල්ලන්න බෑ. ඒ නිසා අපිට ෆොටෝ වලට ගැලරිය වගේ අපිට මේ ක්‍රිප්ටෝ කරන්සි වලට අපිට අවශ්‍ය වෙනවා වොලට් එක. ඉතින් වොලට් එක කියන එක ගැන ඔයාලට යම් කිසි අදහසක් නැති එහෙම ලොකු අදහස් වැඩක් නැහැ. මේ වොලට් එකෙන් අපිට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. අපිට මුදල් වෙන එකකට දෙන්න පුළුවන්. අපි පර්ස් එකෙන් සාමාන්‍ය කරනවාද වෙන එකකට මුදල් දෙනවා. මොකක් හරි බඩුවක් ගත්තාම ඒකට ගෙවීම් කරනවා. අපි මුදල් ආරක්ෂිතව තැන්පත් කරගන්නවා. ඒ වගේමයි ඒක අපේ සේව එකක් විදිහට අපි භාවිතා කරනවා. අපිට වෙන එකකින්ගේ මුදල් ලැබුණාට පස්සේ ඒක තියාගන්නවා. ඔය වගේ දේවල් තමයි අපි සාමාන්‍යයෙන් අපේ පර්ස් එකෙන් නැත්නම් අපේ වොලට් එකෙන් කරන්නේ. ඉතින් මේ ඩිජිටල් වොලට් එකට ආවම ඔය කාරණා ටිකම තමයි ඔය විදිහටම තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාට භාවිතා ගන්න පුළුවන් වොලට් ගණනාවක් තියෙනවා. ඒ කියන්නේ අපි දන්නවා පර්ස් එකක් ගත්තාම පර්ස් බ්‍රෑන්ඩ් ගොඩක් තියෙනවා ලෝකෙ. ඔය වගේම තමයි අපිට මේ ඩිජිටල් මුදල් එකක දාන්න පුළුවන් ඩිජිටල් වොලට් ගොඩක් තියෙනවා. ඔතෙන්දී අපිට පුළුවන් ට්‍රස්ට් වලට භාවිතා ගන්න. ඒ වගේමයි binance එක භාවිතා ගන්න. ඉතින් අපි මේ වීඩියෝ සීරීස් එකේදී වැඩිපුරම කතා කරන්නේ මේ ට්‍රස්ට් වලට එකයි binance එක ගැන. ඒක binance එක කොහොමම වොලට් එකක් වෙන්නේ නැහැ. ඒකට අපි වොලට් එකක් කියන අර්ථකථනය දෙන්න හොඳ නැහැ. මේක එක්ස්චේන්ජ් කරන එකක්. නැත්නම් ඒ කියන්නේ මුදල් හුවමාරු මධ්‍යස්ථානයක් විදිහට තමයි ඒක භාවිතා වෙන්නේ. ඒ කියන්නේ එක එක જાතියේ ක්‍රිප්ටෝ කරන්සිස් තියෙනවා. TRX තියෙනවා, Bitcoin තියෙනවා. ඒ වගේ සෑහෙන තියෙනවා අපිට භාවිතා කරන්න පුළුවන් මුදල් දෙකකට. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා ගොඩක් ඕන කෙනෙක්ට හදන්න පුළුවන් ක්‍රිප්ටෝ කරන්සි එකක්. ඕන කෙනෙක්ට හදන්න පුළුවන් ඩිජිටල් මුදල් එකක්. ඒවට වටිනාකම වෙනස් වෙනවා. අපිට අපි හිතමු අපි ගාව දැන් රුපියල් තියෙනවා. අපි මේ කියන්නේ binance එක කියන පුංචි අර්ථකථනයක් දුන්නා. binance එකට මේ ෆිසිකලි හිතන්න එපා මේක. අපි ගාව රුපියල් තියෙනවා. අපි ඒකෙන් මේට මාස 6කට කලින් ඩොලර්ස් ගත්තා. රුපියල් 200ක ඩොලර්ස් ගත්තා. එතකොට අපිට ඩොලර් එකක් හම්බ වෙනවා. ඉතින් ওই ඩොලර් එක අපි තියාගන්නවා අපේ පර්ස් එකේ. අපේ පර්ස් එකේ තියාගන්නවා ඩොලර් එකේ නෝට්ටු. ඔය නෝට්ටුව තියාගෙන මේ අද දවසට ආවට පස්සේ අපේ මුදල් එක ගෙදීලා අපි ආයෙත් රුපියල් ගන්නවා. ඒතකොට අපි ගාව කීයක් තියෙද? රුපියල් දැන් 400ක් වගේ. රුපියල් 400ක් වගේ අපේ අතට එනවා. ඉතින් ඔය දේ තමයි ට්‍රේඩින් කියන්නේ. මේ ට්‍රේඩින් කරන්න අපිට අවශ්‍ය වෙන හොඳම එක තමයි binance කියන්නේ. අපි මේ වීඩියෝ සීරීස් එකේ අවසානයේදී හරියටම කොහොමද binance වල ට්‍රේඩර් කෙනෙක් වෙන්නේ කියන එක ගැන තමයි කතා කරන්නේ. ඉතින් කොහොම හරි ඔයා අනිවාර්යෙන්ම ට්‍රස්ට් වොලට් එක දාගන්න. ඒ වගේම binance එක දාගන්න. ට්‍රස්ට් වොලට් එක දාගන්න හේතුව තමයි ඔයාලට airdrop එකතු කරන්න ලේසියි. ඒ වගේම ට්‍රස්ට් වොලට් එකේ MB ගණනත් අඩුයි. ඒක භාවිතා කරන්න පහසුයි. ඉතින් මම මේ වොලට් ಜಾති දෙකේම links description එකේ දාලා තියන්න. ඒ වගේම ඔයාලට සෑහෙන වොලට්ස් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ඒ කාලේ Tron එක කරානම් ඔය Tron Link Pro ඒ වගේ වොලට්ස් තියෙනවා. ඊට වඩා හොඳයි මේ ට්‍රස්ට් වොලට් එක. ඉතින් ඔයා ට්‍රස්ට් වොලට් එකයි මේ binance එක දාගෙන අපේ තුන්වෙනි වීඩියෝ එකට සෙට් වෙමු. නැත්තම් ඔය දෙක දාගන්න අපි තුන්වෙනි වීඩියෝ එකෙන් කතා කරමු ට්‍රස්ට් වොලට් එක කොහොමද හදන්නේ කියලා.